අද අපේ database management subject එකේ question video series එකේ 12 වෙනි question set එක ගැන කතා කරන්න යන්නේ. එහෙනම් අපි බලමු 12 වෙනි question set එක මොනවද කරන්න තියෙන්නේ කියලා. question set 12 එකේ scenario එකත් අපි කලින් question set 11 එකේ කතා කරපු එකමයි. question set 12 එකේ මුලින්ම අපිට කියනවා customer table එක හදන්න කියලා. ඊට පස්සේ අපි හදපු database එකේ supplier table එකත් හදන්න කියනවා. එහෙනම් අපි question set එක කරන්න පටන් ගමු. හරි අපි මේ ඉන්නේ question set 11 එකේ හදාගත්ත year diagram එක ඇතුලේ. අපි මුලින්ම customer table එක හදාගනිමු. table එක add කරගෙන මම table name විදිහට customer දෙනවා. ඊට පස්සේ column names ටිකයි data type ටිකයි දෙනවා. හරි customer table එක අපි හදාගත්තා. ඊළඟට අපි supplier table එක හදාගමු. මම table name විදිහට supplier දෙනවා. ඊට පස්සේ column names ටිකයි data type ටිකයි මම add කරගන්නවා. හරි අපි supplier table එක set කරගත්තා. question set 12 එකේ කරන්න තියෙන්නේ එච්චරයි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.